කොහොමද ඉතින්? ඔයාලට සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එක එක්ක එකතු වෙලා ඉන්න ඔයාව. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාගේ තොල් ස්වාභාවිකවම රෝස පාට කරගන්න ගෙදරදීම ලිප් බාම් එකක් හදාගන්න විදිය. ඉතින් ඔයාට හරි ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. මේක හදාගන්න අමුද්‍රව්‍ය 4ක් විතරයි අපිට ඕනි වෙන්නේ. ඔයා තාම කඩෙන් ලිප් බාම් ගන්න කෙනෙක් නම් ඔන්න දැන් ඔයාට ඔයාගේ ලිප් බාම් එක ගෙදරදීම හදාගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව බලමු කොහොමද මේ නැචරල් ලිප් බාම් එක හදාගන්නේ කියලා. මේක හදාගන්න අපිට ඕනි වෙන්නේ පොඩිම පොඩි අමුද්‍රව්‍ය ටිකක් විතරයි. අපි බලමු ඒ මොනවද කියලා. මේකට ඔයාට ඕනි වෙනවා වැසලීන් පෙට්‍රෝලියම් ජෙලි තේ හැන්දි දෙකක් විතර, පොල් තෙල් තේ හැන්දි එකක්, විටමින් E කරලක්, ඒ වගේම බීට් පවුඩර්. මෙන්න මේ දේවල් ටික තමයි ලිප් බාම් එක හදන්න ඔයාට ඕනි වෙන්නේ. එහෙනම් අපි මුලින්ම බලමු බීට් පවුඩර් එක හදාගන්න විදිය. ඔයාට මේකට ග්‍රීට් කරගත්ත බීට් ගෙඩියක් ඕනි වෙනවා. ඊටනග මේ ග්‍රීට් කරගත්ත බීට් කෙහිලි ටික තද වැව්ව හොඳට වේල ගන්න ඕනි. හොඳට දවසක් විතර වේලුණට පස්සේ ඔයාට මේ ටික බ්ලෙන්ඩ් කරලා බීට් පවුඩර් එක හදාගන්න පුළුවන්. බීට් පවුඩර් භාවිත කරලා අපේ තොල් ලස්සන කරගන්න වගේම මූණ ලස්සන කරගන්නත් පුළුවන්. ඒ නිසා ඔයාට බීට් පවුඩර් එක හදාගත්තා නම් ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. හරි, දැන් අපි බලමු ලිප් බාම් එක හදන විදිය. ඔයා මුලින්ම පිරිසුදු භාජනයක් අරගෙන ඒකට වැසලින් ජෙලි තේ හැන්දි දෙකක් ඒකට දාගන්න. ඒ වගේම පොල් තෙල් තේ හැන්දත් ඒකට එකතු කරගන්න. ඊට පස්සේ ඔයා මේක උණු වතුර දාපු භාජනයක් උඩින් තියලා ඩබල් බොයිල් ක්‍රමයට රත් කරගන්න ඕනි. ඊට පස්සේ වැසලින් ජෙලි ටික හොඳට දිය වුණාට පස්සේ ඒකට විටමින් E කරලේ තේ ටික එකතු කරන්න. ඊට පස්සේ බීට් පවුඩර් තේ හැන්දි එකක් එකතු කරලා හොඳට මිශ්‍ර කරන්න. ඔන්න දැන් අපේ ලිප් බාම් එක හදලා ඉවරයි. දැන් ඔයා මේක ඉරවත් කරගන්න පුළුවන් ක්‍රීම් කප් එකකට දාගන්න. ඊට පස්සේ මේක විනාඩි 10ක් විතර ෆ්‍රිජ් එකට දාලා තියලා බාම් එකක් විදිහට මේක ආපහු සෙට් වුණාට පස්සේ මේක ඔයාට භාවිතයට ගන්න පුළුවන්. මේක 100%ක්ම ස්වාභාවිකවම හදන නිසා ඔයාගේ තොල් වලට අතුරු ආබාධ ඇති වෙන්නේ නැහැ. බය නැතුව ඔයාට භාවිතයට ගන්න පුළුවන්. ඔයාගේ තොල්වල තියෙන වියලි බව නැති කරගන්න වගේම තොල්වල මරුණු සම ඉරත් කරගන්නත් ස්වාභාවිකවම තොල් රෝස පාට කරගන්නත් මේ ලිප් බාම් එක උදව් වෙනවා. ඔයාට මේක රාට භාවිත කරන්නත් පුළුවන්, දවසේ ඕනිම වේලාවක භාවිත කරන්න පුළුවන්. බීට් පවුඩර් නිසා ඔයාගේ තොල්වලට ස්වාභාවික රෝස පාටක් මේ ලිප් බාම් එක ගාපු ගමන්තිම ලැබෙනවා.